අපි අද බලමු grade 2 Tamil exercises වල lesson 21. ඕගොල්ලන් මේ එන්න තව පොඩ ඕගොල්ලන් වචන හා වාක්‍ය ඉගෙන ගන්නවා. හරි අපි දැන් சொற்களையும் வாக்கியங்களையும் கற்றுக்கொள்வோம். මේ පාඩමේ let's learn words and sentences. දැන් මෙතනින් බලමු his තැන් පුරවන්න. ඒ කියන්නේ வெற்றிடங்களை நிரப்பவும். வெற்றிடங்களை நிரப்பவும். Fill in the blanks. පළවෙනි එක තමයි අම්මා සෝරු සමයිத்தார். අම්මා මෙතන තියෙනවා සෝරු සමයිத்தார். එතකොට සෝ ඕගොල්ලන් දැන් ලියන්න දන්නවා සෝරු ඒක ලියන්න දන්නවා. එතකොට අම්මා සෝරු සමයිத்தார். நான் புத்தகம் படித்தேன். புத்தகம் කියන්නේ පොත. අක්කා පූ පරිත්තාල්. පූ කියන්නේ මොකද්ද? මල. வாழை குட்டி என்றது. கெசல் கணக் துன்னா. தம்பி பந்து விளையாடினான். போலயா செல்லங்கரா. குளத்தில் தாமரைப்பூ මැලරුම්. කුලම් කියන්නේ වැවේ නෙළුම් මලක් පිපෙනවා. கோயில் மணி ஒலித்தது. පන්සලේ බෙල් එක වැදුනා. நான் උணவு උண்டேன். මම කෑම කෑවා. தங்கை மோதிரம் அணிந்தாள். நான் மாம்பழம் உண்டேன். මෙතන තියෙන්නේ மாம்பழம் உண்டேன். தங்கை மோதிரம் அணிந்தாள். මුද්දක් ඇඳා. அப்பா இளநீர் குடித்தார். ඉளநීர் කියන්නේ මොකද්ද? තැඹිලි බිව්වා. මේ සේරගෙම උත්තර මම ඉංග්‍රීසි වලින් සිංහල වලින් දීලා තියෙනවා. ඔයගලන්ට ඕන වෙලාවක මේක බලා ගන්න පුළුවන්. ඕගලන්ට ලේසි වෙන්න මම මෙතන පිළිතුරු දීලා තියෙනවා. අපි බලමු. හරි? අම්මා බත් ඉව්වා. මම පොත කියෙව්වා. අක්කා මල නෙළුවා. කෙසෙල් ගහේ කෙසෙල් කැනක් හැදුනා. අයියා බෝල ගැහුවා. පොකුණේ නෙළුම් මල පිපේ. පන්සලේ සීනුව නාද විය. මම අඹ කෑවා. බාල සහෝදරිය මුද්දක් පැලඳ සිටියාය. තාත්තා තැඹිලි වතුර බිව්වා. එතකොට හිස් තැන් වලට දෙමළෙන් කියනකොට අපි බලමු මොකද කියන්නේ කියලා. අම්මා සෝරු සමයිத்தார். நான் புத்தகம் படித்தேன். அக்கா பூ பறித்தாள். வாழை குட்டி ஈன்றது. தம்பி பந்து விளையாடினான். குளத்தில் தாமரைப்பூ மலரும். கோயில் மணி ஒலித்தது. நான் மாம்பழம் உண்டேன். தங்கை மோதிரம் அணிந்தாள். அப்பா இளநீர் குடித்தார். Mother cooked rice. I read the book. Sister plucked the flower. Banana tree produced a stack of bananas. Brother played ball. Lotus blooms in the pond. The temple bell rang. I ate mango. Younger sister wore a ring. Dad drank king coconut water. හරිද? දැන් ඕගලන්ට මෙතන ඕගලන්ට තේරුමුත් දන්නවා. භාෂාව තුනෙන් දාලා තියෙන නිසා ඕගලන්ට තේරුමුත් දන්නවා. කොහොමද ලියන්නේ කියලා දන්නවා. හිස් දැන් පුරවන්නත් දන්නවා. මේකෙන් ඕගලන් හැම එකම ගොඩාක් දේවල් ඉගෙන ගන්නවා. මෙතන ඕගලන්ට කියලා තියෙන්නේ ලී එක මැද්දෙන් තියාගෙන වලි. තව මොකද්ද ඕගලන්ට කියන්න පුළුවන් ඒ වගේ? වලි, කලි, සලි, ඒ වගේ
ඔයගලන්ට මෙතන මේ වටේම මේ පාට එකෙන් ලියන්නයි තියෙන්නේ එක එක වචන. හරිද? මෙතනත් ඕගලන්ට කියලා තියෙන්නේ හිස් තැන් පුරවන්න කියලා. අකුරු දෙකේ වචනවල. මොකෙන්ද ඉවර වෙන්නේ? ලී එකෙන් ඉවර වෙන්නේ. අකුරු දෙකේ වචනවල ඕගලන්ට 8ක්. මෙතන කොටු 8ක් තියෙනවා. 8ක් ඕගලන් හදාගෙන ලියන්න ඕනේ. හරියට ලියන්න බලමු. ඕගලන්ට පහසු වෙන්න මම උත්තර ටිකක් ලියලා තියෙනවා. ඕගලන් වෙන වචන වලත් ඕගලන්ට ලියන්න පුළුවන්. හැබැයි ඒවෙන් තේරුම දැනගන්න. ඉතින් මම මෙතනදී තේරුමත් එක්ක ඕගලන්ට 8ක් වචන 8ක් මම දාලා තියෙනවා. ඕගලන් ඒක බලලා පුරුදු වෙන්න පුළුවන්. ඒවේ තේරුම දැනගන්න පුළුවන්. මේක ඕගලගේ පහසුවට මම උත්තර දීලා තියෙන්නේ. මෙතනත් ඕගලගෙන් අහලා තියෙන්නේ හිස් තැන් පුරවන්න. வெற்றிடங்களை நிரப்பவும். Fill in the blanks. මෙතන මැද්දෙන් තියෙන්නේ ඉට්ටු කියන එකෙන් ඉවර වෙන්න ඕනේ. පිට්ටු, තට්ටු ඒ වගේ ඕගලන් වචන 8ක් මෙතන ඕගලන් ෆිල් කරලා ලියන්න ඕනේ. හරිද? ඕගලන්ට කැමති වචනවල ඕගලන් ලියා ගන්න. ඒකේ තේරුම දැනගන්න බලන්න. මෙතන මම ඉට්ටු කියන අකුරෙන් ඉගෙන ඉවර වෙන වචන වල ටිකක් ලියලා තියෙනවා. ඕගලන්ට පහසු වෙන්න ඒවෙන් තේරුමත් මම දාලා තියෙනවා. සිංහල තේරුම, ඉංග්‍රීසි තේරුමත් දාලා තියෙනවා. ඕගලන් මීට අමතරව තවත් වචනවල හොයන්න බලන්න. ඉට්ටු වලින් තවත් වචනවල ඉවර වෙනවා නම් ඒවත් ඕගලන් ලියාගෙන ඒවේ තේරුමත් බලලා ඕගලන් මතක තියාගන්න. මෙතන අහන්නේ හිස් තැන් පුරවන්න කියලා. ඒ කියන්නේ வெற்றிடங்களை நிரப்பவும். Fill in the blanks. අන්තිම අකුරු ටික එතකොට මෙතන වචන 8 ඔයගලන්ට ලියන්න තියෙනවා. ඒවා ඔයගලන් පුළුවන් තරම් ලියලා ඒවෙත් ඇත්ත තේරුම මොකද්ද කියලා දැනගන්න. වැරම්, තරම්, මැරම්, ඒ වගේ කැරම්, ඒ වගේ ඔයගලන්ට ඕන තරම් වචනවල තියෙනවා. ඉතින් ඒව හොයාගෙන ලියලා ඒවේ තේරුමකුත් දැනගන්නයි මේ එක්සර්සයිසස් ටික ඕගලන්ට දෙන්නේ. ඕගලන්ට පහසු වෙන්න රම් වලින් ඉවර වෙන්න වචන 8ක් මම මෙතන ලියලා තියෙනවා. ඒ වගේම ඒවෙන් සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමත් මම ලියලා තියෙනවා. ඊට වඩා ඕගලන්ට මේ එකෙන් ඉවර වෙන්න ඕන තරම් වචන තියෙනවා. ඒවා බලලා මැරම් ඒ වගේ ඒවා තියෙනවා මෙතන ලියපු නැති ඒවා. ඒවත් ඕගලන් බලලා හොයලා බලලා ලියන්න. ඒවේ තේරුම දැනගන්න. එතකොට ගොඩාක් වචනවල ඕගලන්ට ඉගෙන ගත්තම ඉදිරියට යන්න ඕගලන්ට පහසු වෙයි. මෙතනත් කියලා තියෙන්නේ හිස් තැන් පුරවන්න. ඒ කියන්නේ வெற்றிடங்களை நிரப்பவும். Fill in the blanks. මෙතන එකක් ඒගොල්ලන් පෙන්නලා තියෙනවා තම්බි. ඒ කියන්නේ මෙතන අකුරු 3 වචන එනවා. එතකොට අකුරු 3 ඕන වචනයක් ඕගලන්ට ලියලා ඒකේ තේරුමක් දැනගන්න. හරිද? මම මෙතන ටිකක් වචන වල 8ක් ලියලා ඕගලන්ට ඒවේ තේරුම සිංහලෙන්ම ඉංග්‍රීසියෙන්ම ලියලා තියෙනවා. ඕගලන්ට පහසු වෙන්න. හැබැයි මේකත් එක්ක විතරක් ඕගලන් පාඩම් කරලා ඉන්න එපා. ඕගලන් තව හොයන්න. අකුරු 3 වචන වල හොයලා තව 100ක් විතර ලියන්න පුළුවන්. 100ක් විතර ලියලා ඒවේ තේරුමක් දැනගන්න. එතකොට ඕගලන්ට දෙමළ ඉගෙන ගන්න හරිම පහසුයි. ඉක්මනින්ම ඉගෙන ගන්න පුළුවන් වෙයි. මෙතනත් ඉතින් ඕගලන්ට මම උත්තර දීලා තියෙනවා. ඒ කියන්නේ අකුරු 3 වචනවල ටිකක් ඕගලන් ලියන්න ඕනේ. අකුරු 3 ඕනම මයෙන්ෙන් පටන් ගන්න ඕනම වචනයක් ඕගලන්ට ලියන්න පුළුවන්. හරි? ඉතින් මේකේ සිංහල දෙමළ ඉංග්‍රීසි තුනෙන්ම ඕගලන්ට දීලා තියෙනවා. ඕගලන් ඇති වෙන්න ලියන්න. 100ක් වචනවල 100ක් වරි කමක් නැහැ. ඕගලන් ලියන්න. ලියලා පුරුදු වෙන්න. ඒවේ තේරුම දැනගන්න. මම මෙතන ඕගලන්ට පොඩ්ඩක් මේ උදව්වට වචන කීපයක් දීලා තියෙනවා.